හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද බලමු Adobe Premiere Pro වලින් කොහොමද transparent text එකක් හදාගන්නේ කියලා. ඒ කියන්නේ අපේ text එකට ඇතුලෙන් වීඩියෝ එකක් play වෙන විදිහට හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම Adobe Premiere Pro open කරගෙන new project යන්න. එතනින් අපි project name එකක් දෙන්න ඕන මුලින්ම. දෙමු text 2 කියලා. දීලා location කියන තැනින් අපි location එක තෝරන්න ඕනේ එතනින්. ඊට පස්සේ අපි okay button එක click කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට Adobe Premiere Pro software එක open වෙනවා. ඊට පස්සේ මෙතනින් අපිට background එකට දාන්න අවශ්‍ය වීඩියෝ එක අපි ඉස්සෙල්ලා මෙතනට import කරගන්න ඕනේ. මේ වීඩියෝ එක import කරගමු. ඊට මේ වීඩියෝ එක timeline track කරලා මේක දාගමු. audio අපි අයින් කරමු. ඊට පස්සේ අපි මෙතන project area එකේ right click කරලා new item black video කියලා තියෙනවා. මෙතන අපිට black video එකක් ගන්න ඕන. එහෙම නැත්නම් අපිට පුළුවන් file new මෙතනින් black video මේ විදිහට ගන්න පුළුවන්. අපි මෙතනින් වීඩියෝ එකේ width එක height එක හදන්න පුළුවන්. මේ විදිහට පුළුවන් අපි තියෙන වීඩියෝ ප්‍රමාණයටම ඉන්නේ. අපි ඒක ඒ ප්‍රමාණයටම ගමු. ඊපස්සේ අපි මේ drag කරගෙන ඇවිල්ලා අපි ඊළඟ program track එකට මේක drag කරගන්නවා. ඊපස්සේ මේ විදිහට අපිට කළු පාටින් දිස්සෙන black video එක තමයි. ඊට පස්සේ අපිට පුළුවන් අපිට අවශ්‍ය text එක විතර type කරගන්න ඕන. කැමති ෆොන්ට් එක අපිට මෙතනින් තෝරගන්න පුළුවන් ටෙක්ස්ට් කියන තැනින්. මේ ෆොන්ට් එක තෝරගන්න. ඊපස්සේ මේක මේ වීඩියෝ එකේ ප්‍රමාණයටම මේක ක්ලික් කරගන්න අවශ්‍යයි. මේ වීඩියෝ ප්‍රමාණයටම අපි ක්ලික් කරගන්න අවශ්‍යයි. ඊට පස්සේ අපි black video කියන මෙතනින් පස්සේ අපි effects වලට ගිහිල්ලා එතනින් track matte key කියන video effect එක දාගන්න black video එකට. ඊට පස්සේ effect control settings වලට ගිහිල්ලා track matte key යටතේ matte කියන එක තියෙන තැන අපි අපේ ටෙක්ස්ට් එක තියෙන වීඩියෝ ට්‍රැක් එක තෝරනවා. මේ විදිහට ඒක අලු පාටින් දිස්සන. ඊට පස්සේ අපිට මෙතන රිවර්ස් විදිහට ටික් එක දාන්න තියෙනවා. අපිට ඇතුළතින් වීඩියෝ එක ප්ලේ වෙන ටෙක්ස්ට් එක ට්‍රාන්ස්පරන්ට් වෙලා අපිට වීඩියෝ එක ටෙක්ස්ට් එකට යටින් ප්ලේ වෙන විදිහට තමයි එතන ගොඩක් ලස්සනට අපිට වීඩියෝ එකට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ලස්සන ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් මේ විදිහට අපිට හදාගන්න මේ වීඩියෝ එකට ටයිටල් එකකට දාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න. ඔයාලා ප්‍රශ්නයක් තියෙනවා නම් comment කරන්න.